මට තාමත් මතකයි මගේ පළවෙනි ඉස්කෝලේ දවස. එදා මට නම් නිකමටවත් හිතුනේ නැහැ කාලේ මෙච්චර ඉක්මනින් ගෙවිලා යයි කියලා. මම පළවෙනි පාරට තනියම දෙයක් කරගන්න ඉගෙන ගත්ත දවස. ඒ දැනුණු ෆීලිං එකත් එක්ක මං මටම චැලෙන්ජ් කරන්න පුරුදු වුණා. මගේ මුල්ම ජයග්‍රහණය තමයි ජීවිතේ ඉස්සරහටම යන්න මට ලැබුණ හොඳම මොටිවේෂන් එක වුණේ. ඔව්, ඒක හරිම ප්‍රවුඩ් මොමන්ට් එකක්. කාලය කොච්චර ඉක්මනින් ගෙවිලා යනවද කියලා මට හරියටම තේරුණේ මම ෆස්ට් ජොබ් එකට ගිය දවස. දැන් ඉතින් ඉස්සරහට ගන්න වෙන්නේ ලොකු ලොකු තීරණ. මහන්සියෙන් වැඩ කරලා ලැබුණ මගේ ෆස්ට් බෝනස් එක කියන්නේ මට ලැබුණ වටිනම අගය කිරීමක්. ඇත්ත. ඒක අනාගතයට ගොඩාක් වටිනවා. ඒ හින්දායි මං මගේ ෆස්ට් බෝනස් එක FD එකක් දාගන්න හිතුවේ. පළමු ආදරය පළවෙනි පාරට හමු වෙන්නේ අහම්බෙන් නම් වෙන්න බෑ. ඉතින් එයත් මං වගේම අනාගතය ගැන හිතන කෙනෙක්. ඉතින් අපි දෙන්නම තෝරගත්තේ Asia Asset My First Deposit. දැන් ලකි වොලට් එක හැම දෙයක්ම ෆුලි ඩිජිටල් වෙලා. FD එක මැනේජ් කරන එකත් ඊසි. ඔයාගේ ශක්තිමත් පළමු තැන්පතුවට පළමු පියවර තියන්න. අදම 1369ට කතා කරන්න. Asia Asset Finance අනාගතයට සූදානම් ඔබට විශ්වාසනීය ශක්තියක්..